හරි ගොඩක් අය මගෙන් අහන ප්‍රශ්නයක් තමයි මේ ඩේ ට්‍රේඩින් කරන්න හොඳ ස්ට්‍රැටජි එකක් මොකක්ද? ඒ වගේම මේ ඩේ ට්‍රේඩින් කරන අයට මාකට් ඇනලයිසිස් එක කොහොමද කරන්න කියලා පොඩි වීඩියෝස් ගේන්න කියලා. ඒ කියන්නේ ලයිව් chart එක මම ඩේ ට්‍රේඩින් කරනවා නම් මාකට් එක මම කොහොමද ඇනලයිස් කරන්න කියන එක ගොඩක් අය මගෙන් අහනවා. ඔයාලා දන්නවා මම සාමාන්‍යයෙන් ඩේ ට්‍රේඩින් කරන්නේ නැහැ. මම ස්විං ට්‍රේඩින් තමයි කරන්නේ. මම ඇනලයිස් කරන්නේ සාමාන්‍යයෙන් ඩේලි 4 hour වගේ chart. නමුත් ඩේ ට්‍රේඩින් කරන කෙනෙකුට ඩේලි chart නැත්නම් 4 hour chart ඇනලයිස් කරලා ට්‍රේඩ් වලට එන්ටර් වෙන්න බෑ. එයාලා පොඩි ටයිම් ෆ්‍රේම් වලින් තමයි ට්‍රේඩින් වලට එන්ටර් වෙන්න ඕනේ. නමුත් මම පර්සනලි කොහොමත් 1 hour වලට යටින් තියෙන ටයිම් ෆ්‍රේම් ඇනලයිස් කරලා ට්‍රේඩ් කරනවට මම කැමති නෑ සාමාන්‍යයෙන්. මම කැමති අඩුම 1 hour වත් ටයිම් ෆ්‍රේම් එකක් යූස් කරලා ඇනලයිස් කරලා ඩේ ට්‍රේඩින් කරනවට ඒක රිස්ක් එක ගොඩක් අඩුයි. ඉතින් මම අද වීඩියෝ එකේදී කියන්නම් මම ඩේ ට්‍රේඩින් කරනවා නම් මම කොහොමද කරන්න කියලා. ඉතින් ඔයාලට ගොඩක් දේවල් මේ වීඩියෝ එකෙන් ඉගෙන ගන්න පුළුවන් වෙයි. විශේෂයෙන්ම හැමෝම යූස් කරන ඉන්ඩිකේටර්ස් එහෙම යූස් කරලා නෙවෙයි අපි ඩේ ට්‍රේඩින් කරන්නේ. අපි සාමාන්‍යයෙන් ඩේ ට්‍රේඩින් කරන්න ඕනේ මාකට් එකේ වොලියුම් එක කියවලා right මාකට් එකේ වොලියුම් එක කියවන අපිට ඉන්ඩිකේටර්ස් තියෙනවා. ඒවා කියවලා මාකට් එකේ කොහොමද ස්ට්‍රක්චර් එක තියෙන්නේ. එතකොට මාකට් එකේ කොයි හරියෙන්ද වැඩියෙන් බයි ලෙවල්ස් තියෙන්නේ. මාකට් එකේ කී ලෙවල්ස් මොනවාද right. ඔන්න ඔය දේවල් අඳුරගෙන තමයි අපි ඩේ ට්‍රේඩින් කරන්න ඕනේ. නැත්නම් ආවට ගියට ඩේ ට්‍රේඩින් කරන්න බෑ. ඉතින් අද වීඩියෝ එකේදී මම Bitcoin chart එක පාවිච්චි කරලා ඔයාලට පෙන්නන්නම් අපි ඩේ ට්‍රේඩින් කරනවා නම් කොහොමද කරන්න ඕනේ කියලා. කොහොමද මාකට් එක ඇනලයිස් කරන්න ඕනේ කියලා. හරි මම මේ ඉන්නේ Bitcoin 1 hour chart එකේ. මම අද කතා කරන්නේ දැන් ඩේ ට්‍රේඩින් කරන අයට මෙතනින් පල්ලෙහා levels අදාළ නැහැ. ඒ කියන්නේ මෙතනින් පල්ලෙහා අපි 30000 ඒ කියන්නේ 32000 30000 25000 වගේ levels කතා කරලා තේරුමක් නැහැ ඩේ ට්‍රේඩර්ස්ලාට. ඩේ ට්‍රේඩර්ස්ලා කතා කරන්න ඕනේ ළඟම levels right. ළඟම levels වලින් කොහොමද ට්‍රේඩ් වලට එන්ටර් වෙන්නේ? කොහෙන්ද අපි stop loss දානවා නම් දාන්න ඕනේ? මොකක්ද අපි ටාගට් එක වෙන්නේ? ඉතින් ඕවා තමයි කතා කරන්න ඕනේ ඩේ ට්‍රේඩර්ස්. ඒතකොට Bitcoin ඩේ ට්‍රේඩින් කරන්න ඉන්නවා නම් මේ දවස්වල ඔයාට වැදගත් chart එක මෙන්න මේ chart එක 1 hour chart එකේ මෙන්න මේ 33000න් උඩ මෙන්න මේ up trend එක ගිය උඩට right මෙන්න මේ up trend එකෙන් උඩ තියෙන chart එක තමයි ඔයාට වැදගත්ම chart එක දැන් day trading කරනවා නම් මේක analyze කරලා මෙන්න මේ area එක analyze කරලා ඔයාට trading වලට enter වෙන්න පුළුවන් day trading කරන්න ඕන නම් කිසිම ප්‍රශ්නයක් නැහැ. හැබැයි අනිවාර්යයෙන්ම stop loss එකක් දාන්න වෙනවා right. stop loss දාන්න නැතුව මේ වගේ පොඩි time frame වල අපිට analysis කරන්න බෑ. නැත්නම් trade කරන්න බෑ. ඉතින් වීඩියෝ එක ඉස්සරහට යන්න කලින් කියන්න ඕනේ ඔයා තාමත් අපේ free newsletter එක subscribe කරලා නැත්නම් මම පල්ලෙහා description එකේ link එකක් දාන්නම්. ඒකේ ඔයාගේ active email එක දාලා subscribe කරගන්න totally free හම්බෙන service එකක්. මම දවසක් කර දවසක් වගේ ඔයාට emails වලින් එවනවා මම ට්‍රේඩ් කරන coins right මම පාවිච්චි කරන strategies එතකොට මාකට් එකේ අලුත් news මොනවාද right මාකට් එකේ අපිට ට්‍රේඩින් කරන්න බලපාන news මොනවාද අන්න ඒ වගේ දේවල් මම ඔයාලට emails වලින් එවනවා right. ඉතින් මේ හැම දෙයක්ම මම free ඔයාලට කරන්නේ service එකක් හැටියට. විශේෂයෙන්ම ඔයාලට සමහර offers එහෙමත් මම එවනවා. සමහර exchange වලින් එහෙම මට offers එවනවා. ඒවා මම ඔයාලට එවනවා emails වලින්. දවසක් වගේ email එකක් එයි ඔයාලට. එතකොට සාමාන්‍ය ඔයාලා email එකේ inbox එක දවසක් වගේ check කරන්න. එතකොට ඔයාලට ගොඩක් දේවල් ඉගෙන ගන්න පුළුවන්. විශේෂයෙන්ම ඉස්සරහට මම මේ අලුතෙන් මම buy කරන coins එහෙමත් ඒ විදිහට එවන්න බලාපොරොත්තු වෙනවා. විශේෂයෙන්ම old coin. ඒ කියන්නේ 10 20 gain ගන්න බලාපොරොත්තු වෙන old coin නෙවෙයි. පොඩි small cap old coin ඒ කියන්නේ 10 ගුණයක් 20 ගුණයක් right 100 ගුණයක් විතර වැඩි වෙන්න පුළුවන් coins මම buy කරන පොඩි amount වලින් ඒවා පවා මම ඔයාලට emails වලින් එවනවා. ඉතින් ඔයාලට කරන් තියෙන ඔයාගේ වැඩ කරන active email එකක් දාලා ඒක subscribe කරන්න description එක බලන්න ඒකට. ඊට පස්සේ ඔයාලට welcome email එකක් ඒ පළවෙනිම ඔයා email එක දාලා subscribe කරාට පස්සේ ඒ welcome email එකට reply එකක් එවන්න එහෙම තියෙනවා. ඒවා email එක කියවට පස්සේ ඔයාලට තේරුම් ගන්න පුළුවන්. ඉතින් මේ වගේ දෙයක් වෙන්නේ ලංකාවේ පළවෙනි වතාවට. ඒ නිසා මේ අවස්ථාව ඔයා මග අරගන්න එපා. ඔයාලට ගොඩක් දේවල් ඉගෙන ගන්න පුළුවන්. හරි අපි දැන් අපේ වීඩියෝ එක ඉතුරු ටික බලමු. හරි එතකොට දැන් මේ day traders විදිහට මම ඔයාලට කලින් කිව්වා වගේ ඔයාලට වැදගත් වෙන්නේ මෙන්න මේ හරියේ ඉඳන් මෙන්න මේ level එකට එනකන් තියෙන chart එක right. එතකොට මෙතෙන්දි මම පුද්ගලිකව භාවිතා කරන ක්‍රමයක් තමයි මේකේ වොලියුම් එක අඳුර ගන්න. නැත්නම් මේකේ key levels අඳුර ගන්න අපිට මෙන්න මේ ඉන්ඩිකේටර් එක පාවිච්චි කරන්න පුළුවන්. මෙන්න මේකේ arrow එක ක්ලික් කරාට පස්සේ ඔයාලට මේක ටිකක් පහළට ගියාට පස්සේ මෙතන තියෙනවා මෙන්න මේ විදිහට ඉන්ඩිකේටර් එකක් fixed range volume profile කියලා. මෙන්න මේක ක්ලික් කරන්න right. මේ ඉන්ඩිකේටර් එකෙන් වෙන්නේ මේ fixed range එකක් තුල. ඒ කියන්නේ ඔයා තෝරගන්න range එකක් තුල මාකට් එකේ volume profile එක ගැන idea එකක් ගන්න පුළුවන්. එතකොට දැන් මේ fixed range volume profile
ප්‍රොෆයිල් එක අරගෙන ඔයාට මෙන්න මේ ලෙවල් එකේ ඉඳන් ඉස්සෙල්ලාම බලන්න පුළුවන්. මෙන්න මෙතන ඉඳන් මෙන්න මේ අප් ට්‍රෙන්ඩ් එකක් ගිහලා තියෙන්නේ. එන්නේ අප් ට්‍රෙන්ඩ් එකේ ඉඳන් මෙතෙන් එනකම් මෙහෙම ක්ලික් කරලා මේක මෙහෙම ඇදන් ඇවිල්ලා ඔතනත් ක්ලික් කරන්න. එතකොට මේ වගේ ඒ හරිය තියෙන කී ලෙවල් එකට අදාළ වොලියුම්ස් පෙන්වනවා. right? මේකේ පොඩි settings ටිකක් ඔයාට වෙනස් කරගන්න වෙයි. මුලින්ම මේ වොලියුම් ප්‍රොෆයිල් එක මේකට apply කරනකොට ඔයා කලින් මේක use කරලා නැත්නම් right? මෙන්න මෙතන ඒකට පුළුවන් ඔයාට මෙන්න මේක click කරලා indicate එක මෙතන settings වලට ගිහිල්ලා මේකේ මේ width එක 140 තියාගන්නවා මම සාමාන්‍යයෙන් 150 වුණත් කමන්නේ 140 මම තියාගන්නවා මම සාමාන්‍යයෙන් මේකේ placement එක මේක indicator place කරන left side එකේ ඔයාට right හරි left හරි දාගන්න පුළුවන් මම left side එකේ දාගන්නේ ඊට පස්සේ colors ඔයාට ඕන නම් වෙනස් කරගන්න පුළුවන් ඊට පස්සේ මෙන්න මෙතන inputs වලට ගිහිල්ලා මෙන්න මේක හරි විදිහට ඔයාගේ මේක පොඩි ගාණක් ඇත්තේ 50ක් හරි එහෙම ගාණක් නැත්නම් 25 වගේ ඇත්තේ මේක තව බිඳුවක් දාගෙන 250 කරගන්න right raw size එක 250 කරගන්න ඊට පස්සේ මෙතන ඕකේ කරන්න. එතකොට මේ වගේ ලස්සන ඉන්ඩිකේටර් එකක් ඔයාට එනවා. මේ ඉන්ඩිකේටර් එකෙන් කියන්නේ මෙන්න මේ ඉන්ඩිකේටර් එක පාවිච්චි කරපු ඒරියා එකේ මොන levels වලින්ද වැඩිම resistance එකක් නැත්නම් වැඩිම support එකක් තියෙන්නේ. ඒකට හේතුව වෙන්නේ volume එක. ඒ volume එක පාවිච්චි කරලා අපිට කියන්න පුළුවන් මෙන්න මේ level වලින් price එක ගොඩක් වෙලාවට react කරන්න පුළුවන් කියලා. එතකොට මේකේ අපිට පේනවා ලොකුම level එක තියෙන්නේ මෙන්න මෙතන. right මෙන්න මෙතන ලොකුම level එකක් තියෙනවා. එතකොට අපි ඒක mark කරගමු මෙන්න මේ විදිහට. එතකොට ඒ level එක අපි මෙන්න මේ විදිහට mark කරගමු. එතකොට මෙන්න මේ level එක මේ කිය 36500. මේ 36500 කියන level එක හරිම වැදගත්. මේ level එක hold කරන්න ඕනේ. right මේ level එක hold කරනකොට ඒක මේ level එකකින් bounce එකක් එන්න පුළුවන්. right එතකොට මේ level එකේදී price එක ඔහොම පල්ලට ඇවිල්ලා right මේ level එකේදී හැබැයි ඔයා loan කරන්නේ. මොකද trading වල කියමනක් තියෙනවා falling knife එකක් catch කරන්න එපා කියලා. Don't catch a falling knife. ඒ කියන්නේ උඩ ඉඳන් පල්ලට වැටෙන පිහියක් අතින් අල්ලන්න යන්න එපා. එහෙම වුණොත් මොකද වෙන්නේ? ඒ පිහියට අත කැපෙනවා. ඒ වගේ තමයි වෙන්නේ මේ වගේ drop වෙන market එකක්. මෙහෙම එකපාර drop වුණාට මේ level එකට මෙතනින් අපි loan කරන්නේ නැහැ. මොකද මේක falling knife එකක්. අපි මොකද කරන්න ඕනේ? market එකට වෙලාව දෙන්න ඕනේ. මේ හරියේ react කරන්න. මෙතන react කරන්න වෙලාව දෙන්න ඕනේ. ඒ එන reaction එකත් හරිම වැදගත්. ඒ reaction එකේ pattern එකත් හරිම වැදගත්. මෙන්න මේ විදිහට ඒ කියන්නේ මම බලාපොරොත්තු වෙන්නේ මේ වෙලාවේ මම trading එකට enter වෙනවා නම් මෙන්න මේ level එකට වැටිලා price එක මේ හරියෙන් මෙන්න මේ වගේ reaction එකක්. මේ double bottom එකක් එනවා නම් right මේකට වඩා මෙන්න මේක උඩට එනවා නම් right double bottom එකක් එනවා නම් W shape කියලා ගන්නත් පුළුවන්. මෙන්න මේ level එක හෝල් කරනවා කියලා අපිට හිතන්න පුළුවන්. එතකොට මේ level එකකින් අපිට loan position එකට යන්න පුළුවන්. මේ double bottom එකේ මෙන්න මේ level එකට stop loss එකක් දාගන්න. මේ වගේ අවස්ථාවක් මෙතන කලිනුත් වෙලා තියෙනවා බලන්න. right මෙන්න මෙතනින් මෙතන වැටලා තියෙනවා. මේ level එකේ බලන්න මේ වගේම double bottom එකක් හදලා තියෙනවා. මේ හරිය හෝල් කරලා තියෙනවා. එතකොට මේ හරිය මෙන්න මේ හරියද අපිට loan trade එකකට යන්න තිබුණා. stop loss එක මේ හරියට හරි දාගන්න. ඔය පළවෙනි එක right මුල්ම ළඟම තියෙන day trading කරන කෙනෙක් නම් ඔයා ළඟම තියෙන 1 hour chart එකේ trading අවස්ථාව තමයි මේක. හැබැයි මම පුද්ගලිකව මෙතෙන්ද කැමති නෑ. right මොකද මේකට වඩා හොඳ key level එකක් අපිට හොයාගන්න පුළුවන්. තව ටිකක් පිටිපස්සට ගිහිල්ලා බැලුවොත් එහෙම මෙන්න මේ range එක right. මෙන්න මේ range එක බලන්නකෝ. ඒතර මේකටත් අපි මේ fixed range volume profile එක apply කරමු මෙන්න මෙතන ඉඳන් right. මෙන්න මෙතෙන්ද right. මේක කලින් මෙතන ඉවරුණානේ මෙන්න මෙතෙන්ද ගමු right. right. ඒතර ඔයාලට පේනවා මෙතනත් හොඳ volume profile එකක් අපිට බලා ගන්න පුළුවන්. ඒකේ key level එක තියෙන මෙන්න මෙතන 34470 අපි 34000 කියලා ගමු. අපි ඒ හරියෙන් ඇඳගමු. මෙන්න 34400 right 34400 ඔහොම ගමු right. එතකොට මේ level එක හරිම වැදගත්. එතකොට මම බලන දෙයක් තමයි day trader කෙනෙක් විදිහට price එක මෙහෙම පල්ලට ඇවිල්ලා මෙතන හෝල් කරන්නේ නැතුව මෙහෙම ආවොත් එහෙම මෙන්න මේ liquidity එක ගන්න පුළුවන් right මෙන්න මේ liquidity එක මෙන්න මේ level එකෙන් support එකක් එන්න පුළුවන් right එතකොට ඔයාට ඕන නම් මේ buy level එක දෙකට බෙදලා මෙතනින් එකක් enter වෙලා අනෙක මෙතනින් enter වෙන්න පුළුවන් ඊට පස්සේ මෙන්න මේ level එක hold කරනවාද කියලා right මෙන්න මේ level එක හොඳට hold කරොත් අපිට හොඳ trade එකකට මෙතනින් enter වෙන්න පුළුවන් stop loss එක මෙතනින් දාගන්න පුළුවන් පළවෙනි W pattern එකේ පළවෙනි level එකෙන් එහෙම නැත්නම් ඔයා හරියට කැපිටල් එක වාට මැනේජ් කරගන්න පුළුවන් නම් මෙන්න මේ රේන්ජ් එක මතක තියාගන්න. මෙන්න මේ රේන්ජ් එක මේ ඇඳ ගන්න ඕනේ, මාක් කරගන්න ඕනේ මෙන්න මේ ලෙවල් එක. මොකද මෙන්න මේ ලෙවල් එකේ ලොකු ලික්විඩිටි එකක් තියෙනවා. ඒතර ප්‍රයිස් එක මෙතන රියැක්ට් කරන්නේ නැතුව කෙලින්ම මෙන්න මේ ලෙවල් එකට වැටෙන්න පුළුවන්. right මේ ලෙවල් එකේ ලික්විඩිටි අරගෙන අප් වෙන්න පුළුවන්.
right? එතකොට ඔයා හරියට කැපිටල් එක මැනේජ් කරනවා නම් ඔයාට මෙතන ට්‍රේඩ් එකට එන්ටර් වෙලා මෙතනින් ඔයා ස්ටොප් ලොස් දාන්නේ මේ හරියෙන් ආය ඇඩ් කරන්න බලාගෙන ඉන්නවා. ඒකල ස්ටොප් ලොස් එක දාන එක මෙන්න මේ ලෙවල් එකට වඩා ටිකක් පහලින් ඔයාට දා ගන්න පුළුවන්. තේරුණාද? ඉතින් මෙන්න මේ විදිහට තමයි අපි ඩේ ට්‍රේඩින් කරන්න ඕනේ. ඉතින් ඔයාට පේනවා ඇති ලොකු ලොකු ඉන්ඩිකේටර්ස්, ඔය මූවින් ඇවරේජස් එහෙම මොකුත් අපි දාගන්න නෙවෙයි ට්‍රේඩ් කරන්නේ. මෙන්න මේ වගේ සරල විදිහට මාකට් එකේ ස්ට්‍රක්චර් එක අඳුරගෙන තමයි අපි ට්‍රේඩ් කරන්න ඕනේ. මෙහෙම ට්‍රේඩ් කරාට පස්සේ අපිට සාමාන්‍යයෙන් ලොස් වෙන සම්භාවිතය ගොඩක් අඩු කරගන්න පුළුවන්. ඒ වගේම අපේ රිස්ක් එක ගොඩක් අඩු කරගන්න පුළුවන්. මොකද අපි ආවට කියට නෙවෙයි ට්‍රේඩ් කරන්නේ. අපි මාකට් එක හරියට තේරුම් ගන්න තමයි ට්‍රේඩ් කරන්නේ. right? ඒතකොට බලන්න මෙන්න මේ ලෙවල් එක පළවෙනි ලෙවල් එක ඊට පස්සේ මෙන්න මේ ලෙවල් එක දෙවෙනි ලෙවල් එක මේ ලෙවල් එක තුන්වෙනි ලෙවල් එක. එතකොට ඔයා දන්නවා ඉදිරි දවස් කීපෙදී මාකට් එක කොහොම වෙනස් වුණොත් ඔයා ට්‍රේඩ් වලට එන්ටර් වෙන්නේ කියලා. right? මේකම අපිට කතා කරන්න පුළුවන් අප් ට්‍රෙන්ඩ් එකක් ගියොත් ෂෝට් කරන ඒවා ගැන. ඒක අපි වෙන දවසක කතා කරමු. එතකොට ඔයා මේ විදිහට ප්ලෑන් කරලා තියාගත්තට පස්සේ ඉදිරි සතියේ මෙන්න මේ දේවල් වෙයි කියලා ප්ලෑන් කරලා තියාගත්තට පස්සේ ඔයාට හරිම පහසුවෙන් ට්‍රේඩ් වලට එන්ටර් වෙන්න පුළුවන්. මොකද මේ ලෙවල් වලට එන්න කලින් ඔයා ප්ලෑන් කරලා ඉවරයි. එහෙම තමයි හරි ට්‍රේඩර්ස්ලා. එහෙම තමයි ප්‍රොෆෙෂනල් විදිහට ට්‍රේඩ් කරන අය මේ ලෙවල් එකට වැටුණාට පස්සේ නෙමෙයි ප්ලෑන් කරන්නේ. ඒ ලෙවල් එකට එන්න කලින් ට්‍රේඩින් ප්ලෑන් එක ඔයා හදලා ඉවරයි. right? එතෙන් ආවට පස්සේ ප්ලෑන් එක ක්‍රියාත්මක කරන එක තමයි ඔයා කරන්නේ. තේරුණාද? ඉතින් මෙන්න මේ වගේ දේවල් ඔයාට ගොඩක් ඉගෙන ගන්න පුළුවන් අපේ Patreon group එකත් එක්ක සම්බන්ධ වුණාට පස්සේ. ඒක link එක මම පල්ලා description එකේ දාන්නම්. ලිමිටඩ් ප්‍රමාණයක් තමයි මම ඒකට ගන්නෙ. right? ගොඩක් අය ගන්නෑ. ගොඩක් වෙලාට මේ මාස කීපෙන් පස්සේ මම Patreon එක ගන්න එක ගොඩක් දුරට නවත්තයි. මොකද මේ join වෙන අය individually මාව contact කරනවා. එතකොට එයාගේ trading ප්‍රශ්නේ මම කතා කරනවා. ඉතින් ගොඩක් අය එහෙම join වුණාට පස්සේ මගේ වෙලාව ගොඩක් අඩු වෙනවා මට. ප්‍රශ්න ගොඩක් අහනකොට ගොඩක් අය ඉන්නකොට කරගෙන යන්න බෑ. ඉතින් ඒක නිසා මම group එක පුළුවන් තරම් limit කරනවා. ඉතින් ඔයා කැමති නම් join වෙන්න. පල්ලෙහා link එක click කරලා join වෙන්න පුළුවන්. monthly payment එකකින් තමයි join වෙන්න වෙන්නේ Patreon එක හරහා. card payment කරන්න පුළුවන්. credit card එකෙන් හරි debit card එකකින් හරි. crypto link ඕන නම් ඔයාට මාස 3ක ඉඳන් subscription එක buy කරන්න පුළුවන්. ඒ වගේ links උත් මම පල්ලෙහා description එකේ දාන්නම්. ඉතින් Patreon එකේ මම daily videos කරනවා. daily market analysis videos කරනවා. ගොඩක් වෙලාට ඉරිදා දවසේ විතර සෙන්සුරාදා රෑ නැත්නම් ඉරිදා දවසේ වගේ videos වෙන්නේ නැහැ. මොකද market එකේ ලොකු volume එකක් නැති නිසා manipulation වෙන නිසා කතා කරලා තේරුමක් නැහැ. right? ඒක මම group එක ඇතුලේ කියලා තියෙන්නේ. ඉතින් අනික් දවස්වල මම පුළුවන් තරම් හැම දවසෙම වගේ වීඩියෝ එකක් කරනවා. ඒ වගේම Telegram channel එක හරහා මම personally enter වෙන trades right? මම පුද්ගලිකව මොන trades වලට enter වෙන්න කියලා මම ඔයාලට ඒ වෙලෙම message එකක් දානවා. ඒ වගේම මම profit ගන්නකොටත් ඒකත් ඒ වෙලෙම ඔයාලට Telegram එක හරහා notify කරනවා. ඉතින් ඔයාලට මාත් එක්ක trade කරගෙන යන්න පුළුවන්. ඒ කියන්නේ copy trading කරන්න වෙන platform වල join වෙන්න ඕනේ. කෙලින්ම මගේ trades වලට ඔයාලට enter වෙන්න පුළුවන්. හැබැයි එතින්දි මම කරන්නේ swing trading. ගොඩක් අය day trading ගැනත් අහලා තිබුණා. ඉතින් ඉස්සරහට මම පොඩ්ඩක් කල්පනා කරගෙන යනවා day trading උත් group එක හරහා දෙනවද කියන එක. අපි බලමු මේක ඉස්සරහට right? හරි. එහෙනම් ඔයාලට සුබ දවසක්. තවත් වීඩියෝ එකකින් හම්බෙමු.